අපිටේ හැකියාව තියනවාද නැද්ද කියන එක අපිම දැනගන්න. අපි කවුද කියලා දැනගන්න වාසි කියන වැඩලා. ඔය බෝධිනෙක් තරබල ඇති ජැකි චැන් චිත්‍රපටියක් ආවා ඌ ඈමයි. අනුතුරු දෙන් පස්සේ ඒ චිත්‍රපටියේ ජැකි චැන්ගේ වාතකේ නැති වෙච්චා. දැන් පස්සටම ඌ ඈමයි. නම දන්නේ නැත්තා. ආයෙ කොහෙන්ද කියලා දන්නේ නැත්තා. දන්නේ කිව්වේ කොහෙන්ද කියලා දන්නේ නැත්තා. අම්මා තාත්තා නංගි මල්ලි කවුද ඉගෙන ගත්තේ කොහෙද වැඩ කරේ කොහෙද කියලා දන්නේ නැත්තම් ඒ පිටරේ ජීවිතේ ඉදිරියේ සයිකල් කරගන්න බෑ. ඒ නිසා අපි කවුද කියන එක අපි මුලින්ම තේරුම් අරගන්න ඕනේ. ආයතනයේ කරපිර එක නැත්නම් ආන්න ගන්නවක් විතර කර අපේ විශේෂත්වය. මම ආකාරනා කියන විතර කරන්න. මේක වසර 4500 කලින් ශ්‍රී රාවණ රජතුමා සතුව ගුවන්ඥානා පද්ධතියක් තිබුණා. ඒ වගේම සත්මහල් මාලිගාව ජීවත් වුණේ මාලිගාවේ ඉහළ පාරයන්ට විදුලි සෝපා අදුනාය කියලා කියන්නේ අපි නෙවෙයි. අපේ පොත්වල මේක ලියවිලා තිබුණා නම් අපේ අයිවාරුනේ කියලා හිතන්න පුළුවන්. අපත් සමග සටන් කළ අපේ ඓතිහාසික සතුරාවර ඉන්දියාව මේක වසර 3000කට කලින් කියවුණු වාල්මීකිගේ රාමායණික සඳහන්. වසර 3000කට කලින් ගුවන් යානයේ කියන දේ ගැන ඉදිලි සෝපානි කියන දේ ගැන ලෝකේ නිර්මාණයක තේරලා චිත්‍රයක් හදලා තිබුණ අපවාන තමයි රාවණ වැඩි ගුවන් යාන පද්ධතිය හදාගන්න. ඒ වගේම මේක වසර 8000කට කලින් ශ්‍රී ලංකාවේ තව විධිමත් අනත්තක් පරුව වෙනවා දුකතහල ඉතිරිස්සා පුරා විද්‍යා කැලින්දල හොයා ගන්නවා හෝ කැලින්දිට වසර 10000කට පාරක් වදා ගන්නවා. ඒ වගේම දියුණු ශිෂ්ටාචාරික නඩගු වසර 30000ක් පෙරදී ලකු මාතලපු කර්මික පුරා විද්‍යා ස්ථානයේ පහයෙන් දෙන්නේ. එතන අපි ඉතාලම දියුණු ශිෂ්ටාචාරික ස්ථානයේ විශේෂිකයි. අකණ්ඩෝ වසර 2600ක ඉතිහාසය ලියා තැබූ එකම ජාති අප පමණයි. අපට ආසන්නයෙන් හරියට චීනේ චීනයේ තමන් ඉතිහාසය දේලා තියෙන වසර 1800. එතකොට ඒ වගේම අපේ රටේ තියෙන සුවිශේෂත්වය තමයි අපේ ඇඟින් හරි පොඩි අපි කතා කරන්නේ. අපි ඔළුවෙන් යුද්ධ කරපු ජාති. ඒක පුංචිම පුංචි ළණක් වුණාට මේ පුංචි ශ්‍රී ලංකාව අවම අවරදාක්වත් කිසියෙකුට සම්බන්ධ වසර 2600ක ඉතිහාසයේ ඉන්දියානු ආක්‍රමණ 17ක් එක චීන ආක්‍රමණයක් ලන්දේසි පුතුගීසි ඉන්දියානු ආක්‍රමණ වශයෙන් ආක්‍රමණ 20ක් මේ කතාවයි. හැබැයි චෝල පාණ්ඩව කේරළ ආක්‍රමණයෙන් අපේ රජරට අල්ලගත්ත හැමදාමත් ඌන ඉඳහස් පුතුගීසි ලන්දේසි ඉන්දියානු අපේ මුහුදුවට අල්ලගත්ත අපේ උගලට රාජ්‍යයේ ඉඳහස් පහතරට අල්ලගත්ත අපිට පහතරට අහිමි වෙන්නේ දොඩුවන් ධර්මපාල රජතුමා අත්සන්තර ජීවිතමක්සා පොඩි රාජධානී 1580 අත්සන්තර නළු ජීවිතමක්සා යාපනයේ රාජධානී 1600 මහරේදි උගඩ රාජධානී ඇතුළු ජීවිත ඒක කවම කවර ගාවත් අපි විදතන දැකත් දැන හම්බුනේ නැහැ. ඉතිහාසකාව බ්‍රිතාන්‍ය ඒ අඩත්තර ඉන්දිය අපේ අධිරාජ වාදය ලංකාවට මහා ගෞරවය සැලකේ. ඒ දකුණු ආසියාව පාලනය කරන ඉන්දියාවේ සිට සුමේවරේ කියන්නේ නමුත් ලංකාව පමණක් විතරක් කියෝ පාන. බුරුමේ පකිස්තානයේ බංග්ලාදේශ ඉන්දියාවේ රාජ්‍ය සියල්ලම ඉන්දියාවෙන් සුමේවරේ පාලනය කරන ඉන්න කොට ඈතින් කුංචි දුකට විතරක් කිචෝ විතානහා පාලනය කරේ මේන විශේෂයි. ඔවුන් තමන්ගේ ආදර්ශ යටත් එක්ක ඉඳ ලංකාව සැලකුවා. ලංකාවේ ජනතාවත් එක්ක අවුලේ පාලනය කරන්න ඔවුන් කැමති වුණා. ඉන්දලන්තේ සර්වජන සම්බන්ධතාවය ලබා දෙන ඉතාලි දෙකක් වෙනස් කරලා ඉතාලි කුස්තිගේ ලංකාවේ අතිසරයෙන් තමයි ඉන්දියාවේ ගැටේ ඉතාලි කුස්තිස්තන් ඔබගේ ජීවිතේ ඔස්ට්‍රේලියාවේ සර්වජන සම්බන්ධය හදිස්සියේ ඉතාලි සංස්කෘතියට අදාහම් කරන්නේ ඉතා ශ්‍රී ලංකාව සුවිශේෂීකතාවක් අවාසනාවට අපේ ධර්මයේ පොතේ එකක් කරගන්න ඒකත් අපේ වලට හදාගන්න ඔබ දන්නවද 1948 ලංකාව විදාස ලබනකොට
ලංකාව තමයි ආසියාවේ දෙවැනිම පොහොසත් රට. පොහොසත් රට ජපානයේ ඒක පුද්ගල ආදායම ඩොලර් 88යි. දෙවැනිම පොහොසත් රට ලංකාව ඒක පුද්ගල ආදායම ඩොලර් 88යි. අපි මුළු ආසියාවේ දෙවැනිම ජපානයේ විතරයි ඒ එකම එක ඩොලරෙක විතරයි. අද ජපානයේ අපි අපේ අලි සම්පත්තුමා සීමා කළා කොළඹදීන නාගරික පැල්පත් වල ලංකා ජනතාව කියන කොරියාව. එන්නේ කොරියාව කියන්නේ 1960 දශකයේ කොරියාවේ අගනුවර සෝල් නගරයේ තිබුණේ පැල්පත් පමණයි. පැල්පත් වලින් විදේශයක් නැහැ කියන කොරියාව. අද දකුණු කොරියාව ජපාන තරමකදී කොරියන් කාරෝ දන්නවනම් අපි කොරියාව අපේ පැල්පත් වල කොරියාව කියන්නේ අපිට අපාසෙත් අදුරා. ඒ වගේම 1965 වෙනි සිංගප්පූරු කියන එකලැකි සිංගප්පූරු පළවෙනි අතුරු දීපවාදී මහා රැස්ක තමංගතේ කුඩයක් තියාගෙන ධාතී අවතන බොහෝ උපිරාතේ තියාගෙන මේ පාළු රූපත ස්වාධීන වීමෙන් පස්සේ වෙනස්නේ ඇයි කියලා බයින්න. මැලෙන් කියව සිංගප්පූරු කරන්නේ සිංගප්පූරු නාස් වෙනවා. මොකද දීපවාදී කියන්නේ please give me the day I will make Singapore another Singapore. මට දශක වසර 20ක් ඉඳ දෙන්න මම සිංගප්පූරුව ලංකාවක් කරනවා. දැන් ලෝකයේ ආසියාවේ රාජ්‍යවල සීනේ තමයි කොහොමරි ලංකාව වගේ. මේ කීයේ කාලෙද? 1965. ඊට අවුරුදු හරියට 12කට පස්සේ ලංකාවේ ජීවන ජනාධිපති තහවුරු වත් කරන කැටය. ඊට යව දෙගරා. ඒකම දලදා මාලිගාවේ පත්තිරි කියන ජාතිය අපි විකෝමද? මගේ සීනය ලංකාවට ගෞරවවත් වීමයි. බලන්න අවුරුදු 17ක් ඇතුළත අපේ ගෞරවණක් පස්සේ ඉඳලා ලංකාවගේ මේ සීම මවුක සිංගප්පූරු අපි මොනවද ගෞරවණක් ඉස්සරහට ගිහිල්ලා අපේ නායක වෙන්න කියලා දැන් මොන අපි සිංගප්පූරු ගස්සන අපිට පොතනද වැරදුනේ මේ තෝරි මම දැක්කා අපිට වැරදුනේ එක තැනක් තමයි. අපේ නායකයෝ ඉන්දියාව කියනක් කියනවා දේශපාලකයා ඊළඟ මැතිවරණයේ ඉලක්ක කරගෙන කටයුතු කරන අතර රාජ්‍ය තාන්ත්‍රිකයා ඊළඟ පරම්පරාව ඉලක්ක කරගෙන කටයුතු කරනවා. අවාසනාවට අපේ රටේ පාලනය බාර වූ පුදු දේශපාලකයාට පිට රාජ්‍ය තාන්ත්‍රිකයාට ඔවුන් හැමදාම කිව්වම ඊළඟ ඡන්දෙ දිනන්නේ කොහොමද? ඡන්දෙ දිනන්නේ හැමදේම විදිහට කියනවා. මේ දවස්වල තමයි මැතිවරණය ඉස්සරහින් යන්නේ. ඔබලිය ලැබෙන විලාසය මුලින්ම ගෑනුන් දෙකක් දෙන්නවා. ඩාම් පාසල් කැම වේලක් දෙන්නවා. ළමයිට නොමිලේ විවාහාරය දෙන්නවා. නොමිලේ ඉනිකෙච්චක් වගේ හරි දෙයක් හදලා දෙන්නවා. ඒ වගේම සියල්ල නොමිලේ දෙන්න පුරුදු වෙලා ඊටපස්සේ කියනවා ඈට මම ඉස්සලාගෙන ඇවිල්ලා ඒක අපි කිව්වා කියලා සල්ලි ආවා. ඒක කොහොමද ජනතාවට සිද්ධ පුළුවන් පුරුදු මගේ දරුවන් කැමති විදිහට ආරම්භයේ මගේ සාක්ෂි හරි තියෙනවා. මට නොමිලේ කෑම ඕනේ කියලා. මගේ දරුවා කැමති ඇති කැමති දැනුම් ආරම්භයේ මගේ සාක්ෂි හරි තියෙනවා. මට නොමිලේ අඳුම් ඕනේ. මම කැමති දැනුම් ඉදමක් කරගෙන මම ලස්සන සැලැස්මක් හද මේ සැලැස්මක් දුර හදාගන්න මට පුළුවන්. මට නොමිලේ කිසිත් කියන්න ඕනේ නැහැ. මට සියල්ල නොමිලේ ඕනේ මගේ දුප්පත් කෙනෙක් ඉන්නේ. එහෙනම් මේ සියල්ල නොමිලේ දෙනවා කියන එක තියෙනවා මොකක්ද? අපි දුප්පත් කෙනෙක් තම තමත් උදෝගෙන ඉන්නවා. අපි කොහොමද අපේ හැමදාම දුප්පත් කමේ රබෝයේ සියල්ල නොමිලේ දෙන නායකෙක් වෙයි. අපි අතින් සරු කරලා අපි කැමති දේ හැමතිස්සෙම ගන්න තරම් අපිට ආදායමක් ලැබෙන දෙයි. එතකොට මේ සුබස සම්දේ දිනා ගැනීම ඉලක්ක කරගත් දේශපාලන ජනතාවට ජනතාව සතු වෙන දේ මේ දේශපාලන අපේ රටේ විනාශ කරන එක හේතුව. දෙවෙනි කාරණා අපිට කිසි තීරණ ගන්න නායකයෙක් කියලා තීරණ ගන්න පුළුවන් වෙන්නේ. නායකයෙක් කියලා අවධානය ගන්න පුළුවන් වෙන්නේ. එහෙම නායකයෝ කාදී කිව්වේ. ගොඩක් නෝ ගෝඩාද රාජපක්ෂ මහත්මයාගේ මෑතකදී ඇහුවා
පැසීමකදී බුදු ජයග්‍රහණයේ රාජකමක්. තුමා අදහා සර්වයට පැහැදිලි කරා. අපේ හමුදාව හිටියා 60,000 ත්‍ස්වාදීන් කිසිකන්ද. අපි කිමක් අල්ලගන්නෝ ත්‍ස්වාදීන් අපි එතන හමුදාවක් ඊළඟට මල්ල ගන්න ගියාම ත්‍ස්වාදීන් දෙකයි මලාපු වල. අපිට හමුදාව අපේ උතුරේ දකුණේ අපේ සහෝදරී ආබාධිතා. ඒ තීන්දුව ගත්තමයි රජවක්ෂකතුමා. ඒ වගේම යුද්ධය අවසන් කරන්නේ නැහැ කි. ජාත්‍යන්තරයේ ඉඳින්නේ. ඒ ජාත්‍යන්තරයේ ඉල්ලෙන තීරයට මුහුණ දෙන්න මහින්ද ගෝඩාද ප්‍රයෝජන පුළුවන්. ඒ ගෝඩාගේ රාජවක්ෂකතුමා හම්බෙන්න අවසන් මොහොතේ. සහ විරාමයක් දී හැමදාම දෙන්නේ අපේ යුද්ධ ජයග්‍රහණය කරන්න බැරි මොකක්ද ඉතින් අපේ රණවිදුලි දිවිදින දින පොත්ස්වාරි පරාජය කරන්න ඕන මෙන්න දෙනකොට පිටරටවල බල බැන්නේ කතා කරලා නැති ඒ සතන් ග්‍රාමයේ පොඩ්ඩක් පොල් ශක්තිමත් වෙලා ආය ආයුධ කරගෙන පිළිත් බලවගෙන අපිට ගහලා පිටකට ආය ගහගෙන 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 ගිහින් පොත්ස්වාරි ඉවර වෙන ඕන මෙන්න දෙනකොට ආය කතා මේ දුෂ්ට ශක්තියේ තමයි අපේ යුද්ධ ක්‍රියාව ගෝඩාගේ රාජවක්ෂක එඩිතරෝගේ ජාත්‍යන්තර පීඨයට මුණ දුන්නා. මහරජි 2009 අප්‍රේල් මාසේ ලංකාවට එනවා. ඉතාලි විදේශ අමාත්‍ය ලී බෑට්සා පස්සේ විදේශ අමාත්‍ය ගෝඩාගේ කෘෂ්ණ. ලෝකේ තුරේක පාලකක පස්සේ තා ඉතාලියේ විදේශ අමාත්‍යවරු ඒකාබද්ධ විදේශ අමාත්‍ය දෙනවා කියන්නේ මහා ඊළඟ පරම්පරාව ගැන හිතන නිසා අවදානම් ගන්න බැරි නිසා අපේ පුත්‍රස්වාගේ පරාජය කරන්න පුළුවන්. ඇත්තෙන්ම අපි එතනදී ඒක පදරටේ ගත්ත අද උතුරේ දරු බොම්බ දැනගෙන ඇවිල්ලා දකුණේ දරු ඉදිරියට පුරවගෙන අර පාසල් යන දරුවන් සුදු පාට ඉඳන් පසු පාට දෙයි දෙතු පාට අපි ගල උතුරේ දකුණේ දරු රටනට ගිහිල්ලා යුද්ධෙට ගිහිල්ලා මිනිපෙක්ටි ගෙදරාපු යුද්ධය දැන් ඉවරයි. අනාරක්ෂිත ගම්මාන වලට ත්‍ස්තවාදීන් කරලා මරණදායකින් ගියේ ගියේ ගේගේ ජීවිතේ ගිහිල්ලා. අර උතුරේ තාත්තේ අද ඒ යුද්ධයේදී යුද්ධය යනවා මහා මාර්ග වාරි මාර්ගය ඉදිරියට තියෙනවා පාසල් රෝවල් ඉදිරියනවා ඉතා සතුටු ජීවිතයක් ගත කරනවා. ඒ තාත්තේ දෙන්න පුළුවන් දීර්ඝ ගන්න පුළුවන් අවදානම් ගන්න පුළුවන් දර්ශනයක් ඉගෙන ඉදිරිය දකින නානකත්වයක් අපට ලැබෙනවා. අද එතුමයි යුද්ධය අවසන් කළාට පස්සේ එතුමාට බාර වුණා නාගරික සංකල්ප. එතුමා ඉතින් එතනින් මොකද කරේ? එක පැත්තකින් ලංකාවේ කුණු කඳු අවසන් කළා. කොළඹ නගරේ 2010 යට වෙනවා. එතෙන් පස්සේ අපේ ආණ්ඩුව අවසන් කරගන්න හැම කොටතාවක් මහා වැස්සකට ගොනුනාලි කියන්නේ. අලමාරු පුද්දලා සමහර හැම ගොනුන් අනුසරිතින් කටුකන්තරේ කොහේ ඉතර උනා. මම දන්නවා ආර්ථික ජීවිතේ ඇතුළේ තියෙන මහා ගොනුන් කියලා
ඒවගේම වතුර නදුවන ස්ථාන වැව් ගණනාව කොරුණාජය වටේ මෑ නඩපු නඩත්ම ඒ ප්‍රතිමල එදා දහතුම වසරේදී සංචාරකයන්ගේ ඡන්දයේ ප්‍රවල් කියන සඟරාවේ ලෝකයේ පිරිසිදු මාර්ගයේ සංචාරකයන් තෝරගන්න සිංගප්පූරුවේ වරායේ දරුවෙක්
ඒක අමුවක් ගමන් කරන්නේ කායලහ. එතකොට සිංගප්පූරු වරාය නැවුම් නැති වරාය බවට පත් වෙනවා. මේ ඔස්ට්‍රේලියාවට නැවතී යන්නේ ඉන්දීසියාවට ඇලෙසියාට නැවු පමණයි සිංගප්පූරු කියන්නේ. අනිත් සියල්ලම යන්නේ කායලහ. ඒකත් එක්ක අලුත් මුදු මාර්ගයේ අම්බන්තොට වරාය ඇතුළේ පාසම් යනවා. මොකද උඩ තමයි ඊමේ වර්තමාන ආණ්ඩුව අල්ලගෙන වසර 168කට අම්බන්තොට වරාය වදි දෙන්නේ රැක්. හැබැයි මේ අවස්ථාවත් එක්ක සිංගප්පූරු නැගිටින විදිහට වරාය ඉස්සරහ එයා සමානවම ශ්‍රී ලංකාවට නැවත ආසියාවේ නායකත්වය දෙන්න බවට ගුවන් කේන්ද්‍රය බවට වාණිජ කේන්ද්‍රය බවට ඒ හැබැයි අවස්ථාව විතරමයි ආයුකේ ඉන්නේ ගුවන්කේ ඉන්නේ වාල්කේ ඉන්නේ දැන් තායිවානේ දකුණු කොරියාව මැලේසියාව සිංගප්පූර අපේ බහුතර ඉස්සරහ ඇති අපේ ජනතාව ලඟින් දැකීල තමයි ඕ අපේ ලී ක්වන් යු ඕ අපේ මහතින් මොහොමඩ් ගෝඩාවේ රාජපක්ෂ තමයි ලංකාවේ විශ්වාසී. ගෝඩාවේ රාජපක්ෂ තමයි ලංකාවේ මහජන මොහොමඩ්. ගෝඩාවේ රාජපක්ෂ තමයි ලංකාවේ ජනිත කුටි. ගෝඩාවේ රාජපක්ෂ තමයි ලංකාවේ විදෙල් ගැටෝ. ගෝඩාවේ රාජපක්ෂ තමයි ලංකාවේ ජවහර්ලාල් නේරු. අදේ මානවවාදක විදෙල් ලී ක්වන් යුගේ දූරදර්ශී බවයි. මහජන මොහොමඩ්ගේ කලමනාකරණ හැකියාවයි. වැඩිමහල් පුටින් ජාත්‍යන්තර බලවේගීතිකයේ පෙන්වන අධිෂ්ඨානශීලී විරුද්ධිත බව ඉදේ කැස්ට්‍රෝගේ දේශ ප්‍රේමය ජවහර්ලාල් නේරුගේ අධ්‍යාත්මික ප්‍රවේශයක් කියන මේ සියල්ල එකට කැටි කළ විට ජීවන සුවිශේෂී ජනාධිපතිවරයා තමයි ගෝඩාබේ රාජපක්ෂ. ගෝඩාබේ රාජපක්ෂ තුමා දරුදඬු පුද්ගල විදියට එතන ඉන්න අපේ හතර දෙනාම තාම සමීපව දීර්ඝ කාලයක් එතුමා මස් මාළුව ආහාරයට ගන්න ඇති ඉතාම අනිසාවාදී දිනපතා භාවනා කර සතියේ දවස් දෙකක් යෝග ව්‍යායාම කර අන්තර පරිදි හැමෝටම එකසේ ගන්න දිනවල නිරන්තර යන ඉතාම අධ්‍යාත්මික ශක්තියක් නැයි බෝධියෙන් ගන්න ඇති කරද ඒ වගේම ඉස්සෝරිගේ අවතාරයි නොවැම්බර් මාසේ රාත්‍රියේ අපේ මෞලික අධිෂ්ඨානය කියලා අපේ මෞලිකම කැලි 10කට කැඩිලා ඉතිහා ජාති ආගම් ප්‍රදේශයන් ඉතිහා එනකොටා ගන්න රටක් බවට පොරොත්තුනවා. සියලු දෙනා සමජික සතුටින් සැනසෙන රටක් බවට පත් වෙනවා යන සියලු දෙනාම මාතලා දෙන්නේ. ඒ වගේම වටිනා අධිරාජ්‍යවාදීන්ගේ කටයුතු ශ්‍රී ලංකාවේ දාපර පිළිකරන යුතුය මාසන් කියලා ශ්‍රී ලංකාව එකපැත්තට නිදිපත් ගොඩනැගේ. ඒ මතින් මේ ලංකා ගල දූතක දේශයක් වෙනවද නැත්නම් ආසියාවේ ආරම්භ වෙනකොට යලිපත් වෙනවද කියන තීරණය වෙන්නේ රැන්ඩර් මාස්ටර්ස් වලින්. අරිනවාස් මාස්ටර් නැත්නම් විකල්ප කරා වගේ මේ වෙන විදිහ දකුණු ආසියාවේ ඇෆ්ගනිස්තානයේ පරාජය කරමින් ආර්ථික වර්ධන වේගයේ පැයක් සහාය කරලා ඇෆ්ගනිස්තානයේ පහළට ඇතුළත් අපේ ආර්ථිකය. නැවතත් ආසියාවේ විසඳන ආර්ථිකය වෙනවද එහෙමත් නැත්නම් අදු අප්පුකාවේ කියන නිදුණු රට පහළට දෙනවා කියන වැන්නේ තාපේ එතන නොවැම්බර් 10 වෙනි අන්තිම දවසේ ගෝඩාගේ රාජපක්ෂ කියන අන්තිම දවසේ ඒ වත්තක මග ඇරෙමුත් අපිට අපේ රටට දෙකක් නැහැ. ඒ නිසා නොවැම්බර් 10 වෙනිද අපේ රටේ මැතිවරණය බලාගෙන ඉති ලාංකාවේ රටේ අධිරාජ්‍යවාදී නීතියේ දැනුම්වත් ගොඩින් ඉන්නවා. අපේ වරාය කුම්කොලේද අපේ ගුවන් තොටුපළ කුම්කොලේද ඒ කිසිම බලාගාර අධිවේගී මාර්ග කුම්භකෝලයට ගත් අපේ ස්වාභාවික සම්පත්තික කුම්භකෝලයට ගත් යුතුයම හදාගෙන අත්සන් ගන්න බැරි වටවල් මේ නැට්වර්කේදී දේශ ප්‍රේමී අපේක්ෂකයන් පරාජය කරන්න කල හැකි කියන එක තමයි බලන්නේ. ඒ නිසා මේ නැට්වර්කේ අපිට අධිවේගී කුම්භකෝලයට ගත් හැකි මේ නැට්වර්කේ කරුණාල් අපි අදාළව දැනගෙන වැඩක් නැහැ. ඒ නිසා මෙතන උදාසන පෞරවර් නිර්මාණ 2018 නැතුවත්තේ අතින් සාමරේකේ නම කියන්නේ යන විදිහට හිතන්න එපා. රස්තියාවේ හිතන්න එපා.
තැන් කීපෙද ලං උදේ ගීල කන්තිදාලා ඉන්නරි ලංකාව අපි ඉන්දියා අද ඔබ අමතන එතාපෝ ලංකාව මේක පෑ හතලින් සතේ ගමන ඔබට තාරාධනා කරන පවුල් පිටින් මහාම සිට තරගෙන් ලංකාවට ඇවි මෞර්ගිම දේරාජකිනේ සිදුකමට දායක වෙන්න අපෙත් කිසිදුකක් සමකාස කරන්න ආරම්භ කරන දේශ ක්‍රියාවේ අරගලයේ ශක්තිය පුනරුත්පාදනය කිරීමේ ඉලක්කය වෙනවා.